මැද පෙරදිග අම්මලගේ හදවතේ නාලිකාව රටවිරුවෝ අපගේ YouTube නාලිකාව ඔබත් subscribe කරන්න පහල තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා ආයුබෝවන් ජේසු පීටයි තෙරුවන් සරණයි අල්ලාවන්සේගේ පීටයි කියලා ලක්වාසි ලෝකවාසි ආදරණීය ශ්‍රී ලාංකීය අපේ ආදරණීය දූපුතුන්ට පළමුව ප්‍රාර්ථනා කරනවා මම රටවිරුවෝ YouTube නාලිකාවෙන් දිනේෂ් බෝලවත්ත අද මගේ උපන්දිනය ඉතින් මට ගොඩාක් සතුටුයි මට විශේෂයෙන්ම අද වෙන දවසක කියන්න ඕනේ අපේ ආදරණීය ශ්‍රී ලාංකීය දූපුතුන්ට මේ රටේ ඉදිරි අනාගතය බාර ගන්න ඉන්න අපේ දරුවන්ට පුතේ ඔබගේ උපන්දිනය කියන්නේ ඔබගේ අම්මා මරණේ තෝරගත්තු දවස කියලා ඔබ අමතක කරන්න එපා රත්තරන් පුතේ ඔබව මෙලවට බිහි කරන්න අම්මට ගොඩාක් දේවල් අහිමි වුණා අන්න ඒක විතරක් ඔබ සිහි කරගන්න රත්තරන් පුතේ රත්තරන් දුවේ ඔබ උසමහත් කරන්න ඔබගේ අම්මගේ ජීවිතේ දිය කරලා තියෙන පුතේ ඒක අමතක කරන්න එපා මගේ අම්මා මීට වසර ගණනාවකට පෙර මහරෑ මහ පාරේ එදා මගේ අම්මා ඇයගේ ජීවිතේ නැති වුණත් මගේ මව් කුසේ ඉන්න මගේ දරුවට පණ දෙන්න ඕන කියලා තීරණය ගත්තු දවසයි මගේ උපන්දිනය කියලා කියන්නේ ඒ රත්තරන් අම්මා මගේ ආයුෂ තරම් ජීවත් වෙන්න ඕන මට ජීවිතේ දුන්නු මගේ අම්මා මේ ලෝකෙටත් වඩා මට වටිනවා මොකද මේ ලෝකේ දකින්නත් ඇය තමයි මට ජීවිතේ දීලා තින්නේ රත්තරන් දුවේ පුතේ ඔබ ඔබගේ අම්මව අමතක කරන්න එපා ඔබට අතර මගදී මේ ලැබෙන අය නිසා ඔබගේ අම්මට හිරිහැර කරන්න එපා අම්මට කෙලහිලිකම් කරන්න එපා අම්මා වැස් දෙයක් වගේ බලාගන්න ඔබට කන්න තින්නේ ලුණුයි බතුයිද ඒක අම්මට දීලා ඔබ බඩිකින් ඉන්න පුතේ මොකද ඔබ අද ඔච්චර උස මහත් වෙලා ඉන්නේ ඔබගේ අම්මගේ ඇඟේ හැම රැලි වැටුණු නිසා අන්න ඒ නිසා අද මගේ උපන්දිනේ දවසේ මට මේ වීඩියෝ එක බලලා ඔබ සිළු දෙනාටම කියන්න තියෙන්නේ අම්මා වැස් දෙයක් වගේ බලාගන්න අම්මට පණ වගේ ආදරේ කරන්න අම්මා තමයි මුළු ලෝකෙම අම්මා තමයි මුළු ලෝකෙම එදා මහරෑ මහ පාරේ මගේ උපත සිදු වෙන්නේ මීට වසර ගණනාවකට පෙර එදා මගේ අම්මා මට ජීවිතේ දෙන්න ඇය මරණේ තෝරගත්ත කියලා එදා දන්නේ නැති අතදරුවෙක් මම අද නමුත් මම දන්නවා එදා මගේ අම්මා ඇගේ ජීවිතේ ගැන ඇය ආසාව අත්හැරගෙන තමයි මට පණ දීලා තින්නේ කියලා අද මම දන්නවා ඒ නිසායි මම කියන්නේ මේ වීඩියෝ බලන සියලුම අපේ ශ්‍රී ලාංකීය දූපුතුන්ට අම්මව ඇස් දෙක වගේ බලාගන්න පුතේ අම්මව සතුටු කරන්න සල්ලි ඕනේ නැහැ අම්මට ඕනේ ඔබගේ ආදරේ විතරයි ඒක ඔබට දෙන්න කිසිම වියදමක් නැහැ ඒ නිසා අම්මා තමයි මුළු ලෝකෙම එහෙනම් සීල දෙනාටම ජේසු පීටයි තෙරුවන් සරණයි අල්ලාහ් වහන්සේගේ පීටයි ඔන්න අපි අද ඇවිල්ලා ඉන්නේ අපි හැමෝම දන්න කෙනෙක්වද පුදුම කිරීම සඳහා මේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ කවුද කියලා ගොඩක්ම අපි ආව ගොඩක් දුරටම අපි අද ආව බලන්න ආවේ අපේ සංක ස්ටුඩියෝ ඔන්ලයින් සර්ප්‍රයිස් සේවය එතකොට අපේ සංක ස්ටුඩියෝ ඔන්ලයින් ෆොටෝ සේවය මේ දෙකම අපේ කුවටි ගෙවල් වල ඉන්න අපේ අම්මලා සහෝදර සහෝදරියන් අතරට රැගෙනගෙන ගියේ මෙන්න මෙයා. ඉතින් අපි කෙලෙහි ගුණසැලකීමක් වශයෙන් එයාව අමතක කරන්නේ අද එයාගේ උපන්දිනය අද. එයාගේ උපන්දිනය වෙනුවෙන් අපි අද යාර නොකියම මෙතෙන්ට ආවා. අපි බලමු මේ කෙනා කවුද කියලා. हेलो आइए मामा शंक कथा करने शंक शंक हेलो आइए आन भाई आप में पोडी डिलीवरी का क्या लगा मांग आपे वाहने पोडक क्या दूना हरी दे मैं वो बोल लांगे केवल पैसे में हाल पार दमाई आपे इन्ने मैं जिमाई हरी ये टकित हो रहने मैं वो आर मामा ये लोकेशन के दाना पोडक किन्ने पुलवांदे अरे आई बोला एक मनी गेंद अपने बड़ी बैठे वाके कुछ तेना पराक कोई ठग डाले अन्ना वाने एक मन टेंडर पड़ा है अरे थैंक यू आई बाल मुझे हम पुत्र के लिए जाएंगे ना आवारा पस्ते काउंट के लोग आलोक करों बड़ा गंदे पुलो अभी आधे पुद्म कराने लाओ एक किनारे तो माई देंगे वहाँ निगेन वहाँ आमितन टे और आड़ बड़ा गंदे पुलो आवारा पस्ते काउंट देगी ना या किसी में दे
ඔව් මේ කිසිම දෙයක් ඔහු දන්නේ නැහැ. අපි මෙතනට ඇවිල්ලා බොරුවක් කෝරා යට කිව්වා. අපේ වාහනේ කැඩිලා ගියලා අපි ටක් ගාලා බොනට් එකේම ටක් ගාලා හැරියා. ඔව්. එයන් එයා ළඟට Happy birthday! सुबह पांच दिन आपके भाई फोन निकल ना अरे हाँ एक आदमी ने अच्छे दिमाग अपने बरुवा तो मैं अपने किया नूने सो गया नूने तो दे पांच दिन में आरे बरुवा किया नूने आरे कैंडल को तो वहाँ निकल गए हाँ नहीं बरुवा दिन अच्छे दिन का विस्तार करा दे ने अच्छे लोग कैसे रहता मुदी මොකද අපිට ගොඩාක්ම වැඩ දෙන්නේ අපෙන් ඔඩර්ස් ගන්න කුටි ගාල වලින් අම්මලා එයා යතරට අපි ගෙනිච්ච අපේ දිනේස් බෝලවත් ඇත්තටම හදවතින් මෙයාට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ මොහොතේ ඉතින් අපි කෙලෙහිගුණ අපතෙක් කරේනේ අපි එයා වෙනුවෙන් එයාගේ උපන්දිනය දවසේ අද එයා බලන්න අපි ආවා එතනම අපිට කාලේ ගොඩක් මදි අපි ඔයා වෙනුවෙන් රැගෙන අපද ඔයාගේ දැටින්ම විවෘත කරන්න කියලා ආවම යෝජනා කරනවා වාව් पलनी नंदी अपे आदरणीय मऊर पटेर यूट्यूब नालिका यदा मिधा तुर्कर उत्तम समाज सत्कार निशा मे अम्मला हदवते रू नालिकेट अत पंदी दवास वस्त्र मगे चाय रूप निर्माण गुड़ा सदरी गुड़ा पिंक अभी अलग आप तीन वचन मादी वस्तने संख्य स्टूडियो निर्माण अर्थमी अद मे दिन अपीट दुनिया सतुटी गुड़ पींदेन सरनाई
තෑගි බෝග ගොඩයි ඉතින් රට විරුව අපිට අද තෑගි ගොඩක් ලැබිලා තියෙනවා දෙයියන්ගේ පිටේ ගොඩක් සතුට වාව් ෂා ඉතින් ගොඩක් සතුටයි හරිම ලස්සන නිර්මාණයක් ඉතින් අපේ සංක ස්ටුඩියෝ සහෝදරයන් නිර්මාණයක් ඉතින් ඔබටත් පුළුවන් මින් ඉදිරියට මේ වගේ ඔබගේ පවුලේ අයගේ ඡායාරූප දාලා ලස්සනට මේ වගේ නිර්මාණයක් කරගන්න අපේ සංක ස්ටුඩියෝ සහෝදරයට කියලා ඉතින් හරිම ලස්සනයි ඉතින් ගොඩාක් සතුටුයි ගොඩාක් පින් දෙනවා ඉතින් මේ සංක සහෝදරයටයි අපේ මේ අපිට මේ කෝප්පෙ ලබා දීපු අපේ සහෝදරියට ඇයටත් ගොඩාක් සතුටුයි ගොඩාක් පින් දෙනවා හදවතින්ම රටිරු YouTube නාලිකාවෙන් දිනේෂ් බලවත්ත වෙන මම ඉතින් අද මගේ උපන්දිනේ දවසේ මං වෙනුවෙන් මට නොකියම මාව සතුටු කරන්න මේ කරපු උතුම් ක්‍රියාවට හදවතින්ම පින් දෙනවා ඒ සොයුරියටයි මේ අපේ සංක සහෝදරයටයි හදවතින්ම අපි අපගේ ස්තුති ගෞරවය ප්‍රණාමය පුද කරනවා ඉතින් ඔබටත් පුළුවන් මෙවැනි ලස්සන නිර්මාණයක් සංක සහෝදරයට කියලා කරගන්න බලන්න හරිම ලස්සනයි තාම කරගෙන මේක වයින් තියන්න පුළුවන් මේ කුඩටල කරකපුවාම මේක ටික වෙලාවක් කරගෙන ඉතින් ඔබගේ පවුලේ අයගේ දරුවන්ගේ දෙමව්පියන්ගේ ඔබේ පෙම්වතාගේ පෙම්වතියගේ ෆොටෝ දාලා ඔබට ලස්සන විදිහට හදාගන්න පුළුවන්කම තියෙනවා සංක සහෝදරයට කතා කරන්න ඔබටත් පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණයක් කරගන්න අද දවසේ උපන් දිනේ සමරන දිනේෂ් බෝලවත් කරන මම වෙනුවෙන් මේ කරපු උතුම් ක්‍රියාවට හදවතින්ම සංක ස්ටුඩියෝ සහෝදරයටයි ඒ වගේම මේවා අපිට ලබා දුන්නු ඒ වගේම මේ ලස්සන නිර්මාණයක් කරලා මේ ලස්සන කෝප්පෙත් අපිට ලබා දුන්නු සොයිරියටයි සංක ස්ටුඩියෝ අපේ සහෝදරයට හදවතින්ම රටිරු YouTube නාලිකාවේ අපේ ස්තුති ගෞරව ප්‍රණාමය අපි හිස නම පුද කරනවා මොකද කුවේට් රටේ ඉන්න සියලුම අපේ ආදරණීය ශ්‍රී ලාංකිකයන්ට තමන්ගේ හිතේ හැටියට අපේ මුදලට වැඩක් කරගන්න තියෙන එකම තැන තමයි සංක ස්ටුඩියෝ. ඉතින් ඔබටත් පුළුවන් මෙවැනි ලස්සන නිර්මාණ ඔබගේ ඡායාරූප ඔබට කැමති විදිහට හදාගන්න සංක ස්ටුඩියෝ සහෝදරයාට අමතන්න WhatsApp හරහා 24ම ඔබ වෙනුවෙන්මයි සංක සහෝදරයා ඉන්න ඔබගේ නිවසේටම ඔබගේ ආයතනයට උනත් ඔහු ගෙනලා දෙනවා. ඉතින් සංක සහෝදරයාට මේ වැඩ කටයුතු දෙක මින් ඉදිරියට කරගෙන යන්න වාසනාව ශක්තිය වාසනාව ධෛර්යය ලැබේවා කියලා හදවතින්ම රටිරු අපේ YouTube නාලිකාවෙන් අපි ඔහුට ප්‍රාර්ථනා කරනවා. ගොඩාක් සතුටු ඉතින් ගොඩාක් පිං. ඉතින් ඒ වගේම අද මගේ උපන්දිනේ වෙනුවෙන් මටම නොකිය අපේ මේ සහෝදරියක් සංක සහෝදරයට කියලා මේ කරපු ඒ උතුම් ක්‍රියාවට හදවතින්ම පින් දෙනවා. මේ වීඩියෝ එක බලන් ඉන්නවා නම් ඇයට ගොඩාක් පිං. හදවතින්ම කරන කින රැකිරස සාර්ථක වෙන්න කියලා ඇයටත් ප්‍රාර්ථනා කරනවා. ඉතින් රටිරු අපි මෙතනින් නතර වෙනවා. ඔබට පුළුවන් සංක ස්ටුඩියෝ සහෝදරයන්ට කතා කරන්න මේ වගේ ලස්සන නිර්මාණ ඔබගේ පවුලේ අයගේ කරගන්න ඔබටත් වාසනාව තියෙනවා කියලා අමතක කරන්න එපා කියලා අපි සමුගෙන යනවා. සීලු දනඩව ජේසු පීටයි තෙරුවන් සරණයි අල්ලාහ් දයන්ගේ පීටයි කියලා ප්‍රාර්ථනා කරනවා. මම කියන්නේ කෙනෙකු ආවේ තැහැකි තුස්සන් එන බලමු මාද කියලා. අම්මෝ thank you එනද නංගේ එනවේ උපන්දින කරලා දින දේවල් දෙහියෝ ආකි මගේ ඇඳුම පාටම ඒක අහලංගි කොහොමද මේක කලප ගත්තේවා අම්මෝ මේ නංගිත් එක්ක බෑනිදි මේ පේනවනේ දිනේසයට කොච්චර ආදරේ දීලා මේ පේනවා මේ තෑගි අම්මා නංගිට ඉතින් ගොඩාක් පින් ඉතින් දියෝ සාකි මේ බලන්න ඉතින් මේ අස්සන ඩෙඩි මේකුත් තියනවා අම්මා ලස්සනයිනේ අට සතුටිනේ තව කච්චේ නීතිය එකක් තියෙන්නේ නේද ආ ඉතින් ගොඩාක් සතුටි ගොඩාක් පින්නන්ගේ වාට ඇත්තෙම මේකත් දෙයනේ තවත් තියෙනවා තවත් අම්මෝ තෑගි ගොඩයි ඉතින් අද රටිරු අපිට ඉතින් ඇත්තෙම ගොඩාක් සතුටි ආයි මොකද ඉතින් නංගි කොහොමද අනේ ආයි හොඳින් ඉන්න ගොඩාක් කාලෙ පස්සේ වංගායිනේ එකන අවුරුද්දක් ඉදිරිය ගියද නේ නෑ අවුරුද්දක් ගියේ නෑනේ මාස 8ක් ඉදිරිය ගියානේ ඔව් නේද ඉතින් කොහොමද ඔයාලට දීර්ඝායුෂ පතනවායේ ගොඩාක් පින්නංගි ගොඩාක් පින් ඇත්තටම මේ කරපු මේ පරිස්සමින් සතුටින් කැමෙන් ඉන්නේ ඉතින් පේනෝනි රටිරු අපේ නාලිකාවට හදවතින් ආදරය කරන සහෝදරියක් තමයි ගොඩාක් කල් ඉඳන් අපිව දන්නෝ සහෝදරයෙක් වගේ අපිත් එක්ක ළඟින් හිටියා පින්දම් උපරිම කරන කෙනෙක් එදා මෙදා තුරු ඉතින් කොහොමද ජීවිතේ बाबा बाबा
බාවා ගිහිල්ලා බාවා උඩ දුවලා බාවා ඇංගිලා ඊට වැඩි කට්ටි හිටියා මේ මේ පැත්තේ කට්ටි නේදියා ඒ 10 ට තමයි නැගිට එහෙමද නංගිට තෙල් ඕනද ඔව් තෙල් දෙකක් ඕනේ ආයි මම ආ අක්කත් ඉන්නවනේ කවුද අක්ක මේ මේ අර පැත්තේ ගෙදර හිටියා අපි ලංකාවේ ඔව් අපි ලංකාවේ ඇත්ත ඒ අක්කට වටද ගන්නෙ ඔව් අක්කට වට අක්කටයි වට අනේ මේ දෙතියම හරි ඉඳලා මේ මොකද එනකම් බලාගෙන ඉතියේ එහෙමද ආ මම ගත්තියම එන අපි යන්න හරි හරි thank you හොඳින් ඉන්නවනะ හරි සතුටින් සල්ලි සල්ලි සතුටින් ඉන්නවනะ සතුටින් සතුටින් ඉන්නවනะ දීර්ඝායස වතනවා ඊ හැමදේම නෑ ඉතින් නංගිට ඉදිරියට නංගිට කොහොමත් ඉදිරියට සතුටින් දැන් මහත්යක් තියෙනවනේ ආ මල්ල කරේ තමයි ඉතින් එන අපි යන්න අනිවාර්යෙන් හදවතින් ප්‍රාර්ථනා කරනවා අනිවාර්යෙන් අපි දෙයිනේ කියලා මේ කවුද අයියවත් ගෙන්නමු හරි හරි එන අපි යන්න හරි අයිය ගොඩක් පිං ඉතින් ගොඩක් බඩු ලැබුණා ගොඩක් තෑගි ලැබුණා YouTube පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා.